Good morning explorers. අපි ජර්මනි වල ඉන්නේ දැන්. ජර්මනි වල ලක්සම්බර්ග් කියන කන්ට්‍රි එකට තමයි යන්න හදන්නේ. අපි travel කරන්නේ වාහනයකින්. ඉතින් සෝහානිත් රෙඩි වෙලා බෑග් අරන් එනවා යන්න. අර පේන කායකේ තමයි යන්නේ. යාළුවත් එක්ක තමයි යන්නේ පැත්තට. ඉතින් පැය 3ක විතර drive එකක් තියෙනවා. අපි ලක්සම්බර්ග් සිටි එකට යන්න කලින් හිතන් ඉන්නේ හයික් එකක් යන්න. ඒ පැත්තේ ලස්සන ට්‍රෙකින්ග්ස් තියෙනවා. ඉතින් මේ ට්‍රේල්ස් වල මේ රට ගැන අහලා නැතුව ඇති මමත් අහුවේ පළවෙනි පාරනේ. එම රටක් තියෙනවා කියලා යුරෝප් වල. France, Switzerland, Germany. ඒ බෝඩර්ස් තුන මාත්‍ර තමයි තියෙන එක කන්ට්‍රි එකේ. ඉතින් මොකද අපි හොටෙල්ස් බලනකොට ගොඩක් අපිට ඔප්ෂන් දුන්නේ පැරිස්. එහෙම ඒක තමයි අපි හරියට දැනගත්තේ. ඔව්. ඉතින් අපි හොටෙල් එකක් ඔල්රෙඩි දාලා තියෙන්නේ ඇතුලේ. පව් වැඩේ යාළුවා තනියෙන් බරු ටික අරන් එනවා. ඔබ තනියෙන් බරු ටික අරන් එනවනේ. බෙල් බොයි නේ. බෙල් බොයි කො බෙල් එක? මොයි බෑග් එක කොහෙන්ද හොයාගත්තේ? පරම්පරාවෙන් එනවා. ඉතින් මේ යාළුවා තමයි ආවේ ඇම්ස්ටර්ඩම් වලට අපි එක්කන් යන්නේ. දියත් එක්කම තමයි යන්නේ. ඒගොල්ලන් ගෙදර තමයි අපි හිටියේ. මේ තියෙන ඒගොල්ලන් ගෙදර. ඒ තමයි අපි මේ දවස් දෙකේම හිටියේ. ඔව් දවස් දෙකක්. ඉතින් අපි හිතන් හිටියේ උදේ 6 මාට විතර යන්නේ. උනාට පොඩ පරක් වුණා නැගිටිද්දි. මෙහෙ කොහොමද කළුවර වෙන්නේ රෑ 10ක් විතර පහුවෙලා. ඉතින් ගොඩක් වෙලා තියෙනවා මෙහෙනේ. ඒ කියන්නේ දවස් ගොඩක් වගේ තියෙනවා. අනිත් එක ඉක්මනට එළිය වැටෙනවා. ඒ කියන තමයි බරක් වෙන්නේ. ඔව්. හොඳ එක්ස්කියුස් එකක් දුන්නා මම. හරි. අපි යන ගමන් කතා කරමු තව. යන ගමන් කොෆි එකක් බොන්න නවත්තන්නත් ඕනේ. තාම අපි උදේට මුකුත් කාලා එහෙම මුකුත් නැහැ. යන ගමන් කොෆි එකක් බීලා පොඩ්ඩක් එනර්ජි එක අරගෙන තමයි යන්න ඕනේ. යා අපි අපේ බ්‍රේක්ෆාස්ට් ස්ටොප් එකට නැවතුවා. right. මේ ගොඩක් දුරට එතන ඉඳලා විනාඩි 2යි. විනාඩි 2කින් නැවතුවා. යන් අපි අතුරට. මොනවද කන්නේ? කන්නේ ලස්සනම කියලා තියෙනවා. ඈ ලස්සන මේ? ලස්සන මේ. මේ මම මේක කන්න ආස. ඉතින් මේක තමයි අපේ බ්‍රේක්ෆාස්ට් එක. කැපචිනෝ 3යි. මොකද කියන්නේ? රහයි වගේනේ. රහ පාටයි නේ. රහ පාටයි. ඒ කියන්නේ ලස්සන මේක අපි ගත්තේ නෑ. ස්ට්‍රෝබෙරි ඊත් කෑවා. ස්ට්‍රෝබෙරි ගොඩක් කන්න හොඳ නෑ උෂ්ණ. මෙහෙ නම් ඉතින් පෙට්‍රල් තියෙන අවුලක් නෑ. පෙට්‍රල් අපිම තමයි ගහ ගන්න ඕනේ. ඉතින් අපිම ගහගෙන වාහනේට කැමති තරම් පෙට්‍රල් ගන්න ඇතුළට ගිහලා පේ කරන්න ඕනේ. ඉතින් ඒකත් හොඳයි. ඒතර මෙතන කවුරුත් වෙරට ගන්න ඕනේ නැහැ. ඒකත් පොඩි සල්ලි ඉතුරු කිරීමක් තමයි මෙහි. ඉතින් හැබැයි ඉතින් හරිම ලේසි. මෙහි තියෙන පෙට්‍රල් ඩීසල් ප්ලස් බලහන්නේ මොකද? 95. මේකද? 95. මේ 98 උත් තියෙනනේ. ඉතින් පැය දෙකක් විතර කියන්නේ අපිට එන්න. දෙක කරවන්න. 3ක් විතර ගියා එන්න අපි ජර්මනි වල මොකද්ද බං පිටතුන සිටි එක? ඩීන්ස්ලාකන් ඉඳන් තමයි ආවේ මේ ලක්සම්බර්ග් වලට. ඉතින් පැය 3ක් වගේ තිබ්බ ඩ්‍රයිව් එක. අවුලන්නේ ඩ්‍රයිව් එක දෙපැත්ත එහෙම හරිම ලස්සනයි. ඒකින්ද මාන්සියක් උත් තේරෙන්නේ නැහැ. මේ වෙදේක මරු. දැන් තමයි ආවේ ලක්සම්බර්ග් වලට. ඉතින් ලක්සම්බර්ග් වල මෙන්න මේ වගේ තමයි තියෙන්නේ සාමාන්‍යයෙන් බිල්ඩින්ග්ස් තියෙන්නේ මේ වගේ. මොනවද කියන්නේ පිටස්සෙල්ලා? අපි පෙට්‍රල් ෂෙඩ් එකක් හොයනවා. පෙට්‍රල් ෂෙඩ් එකක් හොයනවා. පොඩි අවශ්‍යතාවයක් තියෙනවා දැන්. හදිසි අවශ්‍යතාවයක් සඳහා. තුනාලට. ඉමර්ජන්සි. මට නෙමෙයිනේ මුට තමයි. මාරුවෙන් එන්නේ දුන්නට අවශ්‍යතාවයක්. ලෝකේ තියෙන ගොඩක් රටවල් වල වගේ මේ යුරෝපේ අපි දැන් ගියා නෙදර්ලන්ඩ්ස් වලට ගියා, ජර්මනි වලට ආවා, දැන් ලක්සම්බර්ග් වලට වෙලා ඉන්නේ. ඉතින් මේ රටවල ගොඩක් රටවල් වල පෙට්‍රල් ෂෙඩ් වල කැම ගන්න පුළුවන්, වොෂ්රූම් තියෙනවා. ඒක යූස් කරන්න පුළුවන්. ඉතින් ලංකාවෙත් සමහර තැන්වල තියෙනවා මම දන්නවා. ඉතින් හරිම ලේසි මිනිස්සුන්ට ඒක
දැන් අපි කෑම ගත්තා මෙතනින් කොෆි දෙයක් ගත්තා. ඉතින් ගොඩක් වෙලාට අපි මෙහෙ ආවම බොන්නේ කොෆි තමයි. දැන් පෙට්‍රල් ෂෙඩ් එකෙන් කොෆි දෙකක් ගත්තා. තව පීසා එකක් ගත්තා. තව කෑම කන්න ගත්තා වර්ග කීපයක්. මේක පිට්සාද? නෑ නේ. පිට්සා. කුණා. දීනේ මං ගත්තා. මේ දිනේ සුනාල ගත්ත එක. මම සුනාල ගත්ත එක මට සුනාලට නම් කන්න හම්බෙන්නේ නැහැ. හොඳයි. කෙලින් මම මේක දැන්. මාළයි. රෙඩිද හයික් එකට? රෙඩි නේ අපි ඔක්කොම රෙඩි නේ ඔක්කොම ආ රෙඩිද? ඔව් මම රෙඩි. වතුර ගත්තනේ? මාත් රෙඩි හයික් එකට. හරි අපි දැන් ස්පොට් එකට ආවා. දැන් තමයි හයික් එක පටන් ගන්න. මේ හයික් එක කිලෝමීටර් 9.3ක් කියලා තිබ්බට ඒක සාමාන්‍ය කිලෝමීටර් 11ක් වගේ යනවලු. පැය 4ක් වගේයි හයික් එක කම්ප්ලීට් කරන්න. පැය 4ක්? ඔව් පැය 4ක් යනවා. ඔයා රෙඩිලා නැද්ද පැය 4කට? නෑ රෙඩි. මේක තමයි ට්‍රේල් එක. මේක තමයි ෆුල් මැප් එක. මේකේ රූට්ස් 3ක් වගේ තියෙනවා. අපි තුනම යන්නේ නැහැ. අපි එක රූට් එක ගන්න යද. ඒකට තමයි කිලෝමීටර් 9.3. ඒ කියන්නේ 11ක් ඔක්කොම එනවා. අපි මෙතන කවර් කරන්න යනවා. මෙතන දියල්ලක් තියෙන පොඩි. ඒකට යනවා. අපි දැන් හයික් එක පටන් ගත්තා. හයික් එක පටන් ගන්න තියෙන මෙන්න මේ වගේ පල්ලමක් බැහැලා. දැන් මෙච්චර මේ මොහොතේ හිටියට හයික් එක කරලා ඉවරදී නම් හොඳටම හැක් වෙනවා. ඒක ෂුවර්. මොකද අපි නිතරම හයික් කරන්නේ නැහැ. අපි ඇල්බේනියා වල හයික් එක කරාට පස්සේ මේ ඊට පස්සේ කරන හයික් එක ඒකින්ද පොඩි එක්ස්පීරියන්ස් එකක් තියෙනවා කලින් හයික් එක කරලා. ඒ හයික් එක නම් ඊට වඩා ගොඩක් දිගයි. ඒක කිලෝමීටර් 23ක් වගේ තිබ්බ හයික් එක සම්පූර්ණ කරන්න අපිට ගියා පැය 9ක් 10ක් අතර කාලයක් ගියා. 8ක් 9ක් 10ක වගේ කාලයක් ගියා. මට මතක නැහැ හරියටම කොච්චර වෙලා ගියාද කියලා. මොකද ඒක නම් ගොඩාක් අමාරු හයික් එකක්. මොකද අපි ඒක ට්‍රැවල් කරේ විලේජ් එකකින් නම් තව විලේජ් එකකට. ඉතින් ඔයගොල්ලෝ අපේ වීඩියෝ එක බලන්න නැත්නම් ගිහලා බලන්න. ඇල්බේනියා වල අපි කරපු හයික් එක තියෙනවා ඒකේ. ඉතින් channel එකත් එක්ක දිගටම ඉන්න. subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. ඊළඟට වීඩියෝස් ටික බලා ගන්න bell icon එකත් මතක ඇතුව ඔබලා තියන්න. This is a good day as any to start the rebuilding of life. The roads that lay open are many when the old one's gone under the knife. And I can feel the sun on my skin, beginning to thaw from within. ඔයගොල්ලන්ට වෙනවා අර පැත්තේ ඉඳලම මේ හතර වටේම උස ගල් තියෙනවා. මේ මැද්දෙන් තමයි අපිට යන්න තියෙන්නේ. හරිම ලස්සන එකින්ද ඒ පාර. මම හිතන්නේ මේක ගොඩාක් කල් ඉඳලා වතුර වැටලා ඒ ගල් ගෙවිලා එහෙම තියෙන ලස්සනටම. අර පැත්තේ ඉඳලා ඔක්කොම එහෙම තමයි තියෙන දිගටම. දැන් මම යන පැත්ත මේ පැත්තත් එහෙම තමයි තියෙන දිගටම. ලස්සනයි. අපිට දැන් යන පැත්ත හොයාගන්න බැරිලා ඉන්නේ. අපි එකන් ආපු එක්ක නම එයා කියනවා දන්නේ නැහැ කියලා. ස්පෙෂල් එයා කියනවා දන්නේ නැහැ කියලා. එයා කියනවා මට හොයාගන්න. මම දන්නේ මම දන්නේ අතර මම වෙලා Feel the wind on my face. All that ever was is a I think කිලෝමීටර් 9.7ක හයික් එකකින් පස්සේ වෝටර්ෆෝල් එක ළඟට ආවා. මෙතන ගොඩක් මිනිස්සු ඉන්නවා. ඔව් අපිට ආයෙ 3ක් වගේ යන්න තියෙනවා. මේක තමයි වෝටර්ෆෝල් එක. well, something's gotta give today. අපි මෙතන වෝටර්ෆෝල් එක ගාවින් දැන් යන්න හදන්නේ. ඉතින් අපි දැන් ආපි වාහනේ ළඟට ගිහිල්ලා කෙලින්ම ලක්සම්බර්ග් සිටි එකට යන්නේ.
ඊට පස්සේ අපි අද බුක් කරපු හොටල් එකේ චෙක් ඉන් වෙලා අපි හවසට ලක්සම්බර්ග් සිටි එක පැත්තට යන්න හිතාගෙන ඉනවා. ඉතින් ඔයගොල්ලෝන්ට අපි පෙන්නන්නම් ලක්සම්බර්ග් සිටි එක හවසට කොයි වගේද කියලා නේද? අපි දැන් ලක්සම්බර්ග් හොටල් එකට ආවා. ස්වාමී ඔබ කියන්නේ අපේ රූම් වල හොඳයි බේසික් රූම් එකක්. ඒ වරෙන් දෙයක්. එන්න ඇතුළට. එන්න වේට් අවුලක් නෑ අපි සුන්දරාටම ඉන්න පුළුවන් තරමේ මේ ලොකු රූම් එකක්. ඔව්. කිං සයිස් බෙඩ්ස් එකක් තියෙනවා. වොෂ් රූම් එකත් හොඳයි. ඉතින් අද නයිට් එකට හොඳයි. අද විතර. හැබැයි වීව් එකක් නෑ මේක සිටි සෙන්ටර් එකේමයි තියෙන්නේ. ඔව් අපි සිටි සෙන්ටර් එකට ආවා. සිටි සෙන්ටර් එක නම් පොඩ්ඩක් මේ හරිය නම් පොඩ්ඩක් සෙනග ඉන්නවා. අපි දැන් කන්න ප්ලේස් එකක් තමයි හොයාගන්න ඕනේ. බිල්ඩින් ස්ට්‍රක්චර්ස් උත් ඔක්කොම ලස්සනයි. ෂේප්. මේ පැත්ත අර පැත්තෙත් මේ කාසල් එකක් තියෙනවා. ඒ පැත්තත් හරිම ලස්සනයි. මේ තමයි ලක්සම්බර්ග් නම් මාරම ලස්සනයි සිටි සෙන්ටර් එක. අපි හිටපු පැත්තට වඩා අසනක ගොඩක් ඉන්නවා මේ පැත්තේ. මිනිස්සු පිරලා මාර ඇක්ටිවිටීස් ගොඩක් තියෙනවා හැම පැත්තෙම මිනිස්සු. අර පැත්තෙන් ඇක්ටිවිටීස් වගේක් වෙනවා. බිල්ඩින් ස්ට්‍රක්චර්ස් ඔක්කොම ලස්සනයි. අපි දැන් කන්න දෙයක් තමයි හොයන්නේ. හරි කන්නේ. අපි කනවා. Kapan? Bon appetit. ඉතින් ඔන්න අපි හෝටල් එකෙන් චෙක් අවුට් කරලා ලක්සම්බර්ග් සිටි එක ඇතුළට ආවා. මේක තමයි සිටි සෙන්ටර් එක. සිටි කොයි වගේද කියලා බලන්න. ඊයේ රෑ අපි ආවට මේ පැත්තට ආවේ නැහැ. මේ පැත්තේ පොඩක් බිල්ඩින්ග්ස් පරණ විදිහට තියෙන. එහා පැත්තේ තියෙනවා කාසල් එක. කාසල් එකකුත් තියෙනවා. අනිත් එක මේ බිල්ඩින්ග්ස් ඔක්කොම සිටි සෙන්ටර් එකේ තියෙන බිල්ඩින්ග්ස් ඔක්කොම පරණ කාලේ විදිහට තියෙන. ඒ කියන්නේ අපි නෙදර්ලන්ඩ්ස් වල දැකපු බිල්ඩින්ග්ස් උයි, ජර්මනි වල දැකපු බිල්ඩින්ග්ස් උයි, මෙහි බිල්ඩින්ග්ස් උයි බලද්දි සම්පූර්ණයෙන් වෙනස්. පොඩ මේ පරණ ලුක් එකක්. පරණ ලුක් එකක් තියෙනවා. ඉතින් ඒක මාරම ලස්සනයි. සිටි එකට මාරම ලස්සනක් කියනවා නේද? Nah, බලන්නේ. බලනවා සුවිනියර්ස් බලනවා. ලුක්සම්බර්ග්. ඊයේ මොකක්ද කියලා කවා ගන්න ගියා. බලලා කොරු වුණා. සාර මොනවද මස්? පොඩි මාව යනවා පිටිපස්සට. මේ අපි ෆ්‍රෙෂ් ජූස් එකක් බොන්න ආවේ. මේ මෙයා හැමතිස්සෙම කෝපි බොනවා. කැෆින් නැතුව දවස ගෙවන්න බෑ අපිට. කැෆින් ඕනේ මේ විඩාකාර ජීවිතේ. එතකොට මේ බල්ලා වෙලා ඉන්නේ මොකටද? අපි එළියට යමුනේ. ඒක හොඳයි. දැන් රෙඩියම දැන් අපි ලක්සම්බර්ග් වලින් පිටත් වෙන්න යනවා. ඊට පස්සේ කොහෙද යන්නේ? අපි යන්නේ බෙල්ජියම් වලට. බෙල්ජියම්.